iBond SkyRC Academy YouTube channel එකට අද මම අරන් ගලා තියෙනවා ටර්බෝ බෝට් එකක්. මේක හදන විදිය කියන්නේ මේක සම්පූර්ණ මුලින්ම හදන විදිය මම දැම්මේ නැහැ. ඒකට මම මේකේ පරණ බෝට් එක තමයි මොඩිෆයි කරලා අරන් තියෙන්නේ මේ විදියට. මේක හදලා තියෙන විදිය ගත්තොත් එහෙම මම ඔයාලට මතක ඇති මම හැදුවා රොබෝ කෙනෙක්ගේ කෑලි එකතු කරලා තමයි මම මේක හැදුවේ. මම අද වීඩියෝ ගොඩක්ම කරන්න හේතුව තමයි ඔයාලා දැන්ටමත් දන්නවා ඇති ලංකාවේ තුරස්ස පාලක් ගන්න ගෲප් එකකින් කරනවා බෝට් කම්පිටිෂන් එකක්. ඒකට ඔයාලා දැන් ඔයාලා කම්පිටිෂන් එකට යනවා නම් ඔයාලා බෝට්ටුවක් හදන විදිය ඉගෙන ගන්න ඕනේ හින්දා මම ඩ්‍රයිවර් ෂාප් එන්ජින් මේ රේසින් බෝට් එකක් හදන විදිය මුලින්ම කියලා දෙනවා. මම ඒකට දැන්ටමත් කොටස් එකතු කරගෙන යනවා. එතකොට ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලුවොත් එහෙම ඔයාලට කම්පිටිෂන් එක දාලා කියන්නේ තව සති කිහිපයකින් මම දැන් කම්පිටිෂන් එක තියෙන දවසේ දායි ඒගොල්ලන්. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ හදන විදිය බලලා ඔයාලටත් බෝට් එකක් හදලා කම්පිටිෂන් එකට ඇතුළත් වෙන්න. අපි යන් කොහොමද මේක හැදුවේ කියන්නේ සම්පූර්ණයෙන්ම හදන විදිය එක නෑ. මේක කොහොමද කොටස් දැන් මේවා පොඩ බලන්න තොරව අයිඩියා එකක් ගත්ත හැකි මම මොකද්ද කරලා තියෙන්නේ කියලා බලන්න. අපි වැඩ කරන වීඩියෝ එකෙන් ඒ වගේම මේක කොහොමද යවන්නේ කියලා අපි බලමු.